Hello guys, ඉතින් දුක හිතෙන කාරණාවක් තියෙනවා ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් හේතුව තමයි ඔයාලා නැරඹුම් මාර මිලියන ගාණක් තිබ්බ. එහෙම නැත්නම් සබ්ස්ක්‍රයිබර්ස්ලා 50,000කට වඩා වැඩි ප්‍රමාණයක් තිබ්බ මගේ YouTube channel එක ඔයාලා ආදරෙන් වැළඳගත්ත තුෂා නෙට් YouTube channel එක මේ වෙද්දි මගෙන් ඈත් වෙලා තියෙනවා. ඒ කියන්නේ හේතුව තමයි මම දාපු වීඩියෝ එකක් තමයි ඒකට පළමුව හේතුව. මොකද මම දාපු කොපිරයිට් ක්ලේම් තුනකට වඩා ආවොත් YouTube channel එක නැති වෙනවා කියලා මං ඕන තරම් අහලා තියෙනවා. ඉතින් ඒ වගේම මම හිතුවේ නැහැ මගේ YouTube channel එක මෙහෙම තත්ත්වයක් වෙයි කියලා. ඉතින් කලින් වැදිච්ච ක්ලේම් දෙකක් තිබිලා තියෙනවා. ඉතින් මං දාපු වීඩියෝ එකකට මේ වෙද්දි YouTube channel එක මට නැති වුණා. ඒ වගේම AdSense ගෙවලා දීලා තිබ්බ channel එකක් මේ වෙලාවෙ ඉතින් ගොඩක් දුකයි, ගොඩක් මහන්සි වෙලා වීඩියෝස් මං හිතන්නේ බර ගාණක් හදලා තිබ්බ, මට මතක නැහැ කොච්චරක්ද කියලාවත්. ඉතින් ඒ තරම් මහන්සි වුණා. මං පටන් ගත්තේ YouTube channel එක 2019 විතර. ඉතින් 2019 ඉඳලා මේ වෙනකන් මම කරගෙන ආවා YouTube channel එක. කියන්න දුකයි, ඔයාලා සර්ච් කරලා බලන්න මගේ channel එක දැන් මේ වෙද්දි අඩුම ගානේ YouTube එකට ගිහිල්ලා නම ගැහුවටවත් එන්නේ නැහැ. ඒ තරම් දුකයි, සෑහෙන්න මහන්සියක් වුණා YouTube channel එක කරගෙන යන්න. ඉතින් මං ඔයාලගෙන් ඉල්ලනවා, ආදරෙන් ඉල්ලනවා මගේ තුෂා නෙට් YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා හිටපු අය නැවතත් මාත් එක්ක එකතු වෙන්න, සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් මේ අලුත්ම channel එකට, ඉතින් එහෙමනම් අට අලුත්ම ඊමනි සයිට් වල වීඩියෝ වලින් ඉස්සරහදීත් හම්බ වෙමු. දුකයි ඒ ගැන මට ගොඩක් දුකයි. ඒ නිසා තමයි මම මේ වීඩියෝ එක ඔයාලට මේ විදියට වොයිස් එකක් විදියට ලබා දෙන්නේ. ඉතින් එහෙමනම් අපි ඉස්සරහදී මේ චැනල් එකේ අලුත්ම වීඩියෝ එකකින් නැවතත් හම්බ වෙමු. හැමෝටම ජය වේවා.